J Products International Private Limited ආයතනයට මං ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මං ඔයාලට අඳුන්වලා දෙන්නේ සුදු ඕලු තේ, නිල් මානෙල් තේ, රතු ඕලු තේ කියන මේ තේ වර්ග තුන. ඉතින් මේ තේ වර්ග මල් වලින් හදපු මේ තේ වර්ග ගොඩාක් ඖෂධීය ගුණයෙන් ඉහළයි. අපේ සිරුරේ නොයෙකුත් ලෙඩ රෝග වලට සුව කිරීමට අතීතයේ මුතුන් මිත්තන් පවා ගොඩක් මේ මල් වර්ග භාවිතා කරලා තියෙනවා. කාන්තාවන්ගේ ඇඟ නිවීමට, දියවැඩියා රෝගීන්ට, ගොනෝරියා රෝගය තියෙන අයට, ඒ වගේම සෙම්පිත් රෝග සඳහාද මේ තේ වර්ග, මේ ඖෂධීය මල් තේ වර්ග ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ගැබිණි මව්වරුන්ට ඉතා හොඳ ඖෂධයක් විදිහට මේ ඕලු මල් තේ හඳුන්වලා දෙන්න පුළුවන්. ශරීරයේ ඇති වෙන දැවිල්ලටත් මේ ඕලු තේ ගොඩාක් හොඳයි. ඒ වගේම මේ නිල් මානෙල් තේ මේ ශරීරයේ ඇති වෙන දැවිල්ලට, සෙම්පිත් රෝගවලට, අක්මා රෝගවලට, ආහාර ජීර්ණ පද්ධතිය ක්‍රමවත්ව පවත්වාගෙන යාමට, අර්ශස් රෝගය වළක්වා ගැනීමට ආදී ගොඩාක් දේවල් වලට උපකාරී වෙනවා. ගුණදායක වෙනවා. ශරීරයේ ප්‍රතිශක්තිකරණය වර්ධනය කිරීමට වගේම වකුගඩු ආශ්‍රිත රෝග මර්දනය කිරීමටත් මේ ඕලු වර්ගයේ තේ, එතකොට මේ නිල් මානෙල් වර්ගයේ තේ දායක වෙනවා. වකුගඩු ආශ්‍රිත ගල් දිය කර හැරීමේ ශක්තියත් මේ ඕලු තේ වලට, නිල් මානෙල් තේ වලට තියෙනවා. හෘද රෝගීන්ටත් මේ තේ වර්ග ගුණදායකයි. ඉතින් මෙච්චර ඖෂධීය ගුණයෙන් යුක්ත මේ තේ වර්ග මිලදී අරගෙන බීලා බලන්න කියලා මං ඔයාලට ආරාධනා කරනවා. මගේ පේජ් එක බලලා WhatsApp කරලා මේවා මිලදී ගන්න කියලා මං ඔයාලට ආරාධනා කරනවා.